ඔයාගේ ෆෝන් එකේ ඉක්මනටම බැටරි බහිනවද? එහෙනම් අද වීඩියෝ එක ඔයාගේ. සුබ දවසක් කියලා පිළිගන්නවා DB Tech Geek YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ඔක්කොම geek යාළුවන්ව. ඉතින් මම මුලින් කිව්වා වගේ අද මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන ඔයාගේ ෆෝන් එකේ ඉක්මනින්ම බැටරි බහිනවා. ඉතින් බැටරි බහිනවා කියන එක සාමාන්‍ය දෙයක්. ඒත් ඔයාගේ ෆෝන් එකේ ඉක්මනින් බැටරි බහිනවා නම් ඒක ඇත්තටම සාමාන්‍ය දෙයක් නෙමෙයි. ඒක ඉතින් ඇත්තටම ගොඩක්ම ගැටලුදායක දෙයක්. ඉතින් ඔයා ෆෝන් එක මිලදී ගන්න ගොඩක් වෙලා ඒ කියන්නේ ඔයාට සෑහීමකටපත් වෙන්න පුළුවන් කාලයක් ෆෝන් එක යූස් කරන්න. ඒ වුණාට ඔයා හිතනවටත් වඩා අඩු කාලයකින් ඔයාගේ ෆෝන් එකේ බැටරිය බහිනවා නම් බැටරි ඩ්‍රේන් වෙනවා නම් ඇත්තට මේක ගොඩක් ලොකු ආවාසියක්. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින්න හේතු වෙන කරුණු කීපයක් සහ ඒවා මගහරව ගන්න අපි කරන්න පුළුවන් ෆෝන් එක ඇතුළේම තියෙන පොඩි ටිප්ස් කීපයක් ගැන මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට එක්ක කතා කරනවා. මම මුලින්ම කියන්න ඕනේ මේ වීඩියෝ එකෙන් කිසිම software එකක් ගැනවත් කිසිම app එකක් ගැනවත් නෙමෙයි ඔයාලට එක්ක review කරන්න. ඉතින් මම මේ අද කතා කරන tips ඔයා සමහර විට දන්නවත් ඇති, සමහර විට ඔයා නොදන්නවත් ඇති, සමහර විට ඔයා දැනගෙන මේ දේවල් එච්චර ගණන් ගන්න නැති වෙන්නත් පුළුවන්. කොහොම වුණත් මම මේ වීඩියෝ එකේ කියන ටිප් යූස් කළා ඔයාගේ ෆෝන් එකේ බැටරිය 150කින් එහෙම නැත්නම් 130කින් හරි 120කින් හරි සේව් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක ඒක click කරන්න. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. මගේ පළවෙනි ටිප් එක විදියට මම ඔයාලට අද මෙතනදී ඉස්සෙල්ලාම කියලා දෙන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන wallpaper එකෙන් කොහොමද බැටරිය සේව් කරගන්නේ කියන එක ගැන. ඇත්තටම ඉතින් ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ wallpaper එකට එහෙම නැත්නම් ඔයාගේ home screen එකේ wallpaper එකට ගොඩක් වෙලාවට use කරන්නේ colourful එහෙම නැත්නම් lightning ලස්සන wallpaper එකක්. ඒ වගේම ඔයාගේ lock screen එකටත් ඔයා ගොඩක් වෙලාවට use කරන්නේ මේ වගේ ලස්සන colourful wallpaper එකක්. ඉතින් ඇත්තටම මේ colourful එහෙම නැත්නම් මේ ලස්සන එහෙම නැත්නම් මේ lightning wallpapers වලට ගොඩක් වෙලාවට ඇත්තටම බැටරිය ගොඩක් use වෙනවා. මොකද මේ වගේ තියෙන RGB colors ගොඩක් වෙලාවට පෙන්වන්න ඕනේ. ඒකට ගොඩක් power එක use වෙනවා. ඉතින් මේකට solution එකක් තමයි මේ විදියට තමයි මේ darkness. ඒ කියන්නේ පොඩ්ඩක් අඳුරු පැහැයට හුරු wallpapers use කරන එක. ඉතින් මම මගේ ගොඩක් වෙලාවට මගේ ෆෝන් දෙකක් තියෙනවා. ඒ දෙකේම use කරලා තියෙන්නේ මෙන්න මේ darkness එකට හුරු. ඒ කියන්නේ ගොඩක්ම කළු පාට ඒවා නෙමෙයි මම කියන්නේ පොඩ්ඩක් dark එකට හුරු අඳුරු පැහැති wallpapers තමයි මම ගොඩක් වෙලාවට මගේ home screen එකට වගේම මගේ lock screen එකට use කරන්නේ. ඉතින් මෙතනදී ඇත්තටම ගොඩක්ම බැටරි ඩ්‍රේන් වෙන එකටත් මේ wallpaper කියන එක ගොඩක්ම බලපානවා. ඒ කියන්නේ ඔයා ගොඩක් වෙලා සමහර වෙලාවට ඔයාගේ lock screen සමහරලාට on වෙලාම තියෙන්න පුළුවන්. එතකොට ඔයාගේ අර lightning wallpaper එක හැම වෙලේම on වෙලා තියෙද්දි ගොඩක් බැටරි යනවා. ඒත් ඔයාගේ darkness එකක් නම් තියෙන්නේ එක සමහර විට බැටරිය ඔයාගේ බහින එක අඩු වෙන්න බලපාන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් dark wallpapers use කරනකොටත් ඔයාගේ බැටරිය බහින එක අවම කරගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන recent tab ගැන. ඔයාගේ ෆෝන් එකේ තියෙන recent tab කොහොමද ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින්න use වෙන්නේ? ඉතින් ඇත්තටම recent tab කියන්නේ ඔයා හිතන්න ඔයා කිසියම් app එකක වැඩ කර ඉඳලා ඒ app එකෙන් වෙන app එකකට මාරු වෙනවා. ඔයා හිතන්නේ ඒ app එක close කරා කියලා. ඒ විදිහට ඔයා close කරා කියලා හිතන app එක වෙනම තැනක රැඳෙනවා. ඉතින් මේ විදිහට ඔයා දැනට පැයකට කලින් එහෙම නැත්නම් දැනට පැය 3කට කලින් එහෙම නැත්නම් දවසකට කලින් උනත් ඔයා close කරලා back කරපු app ගොඩක් එක තැනකට එකතු වෙලා තියෙනවා. ඒ තැන තමයි මේ recent bar එක කියන්නේ. ඉතින් මෙතන තමයි ඔයා දැනට දවසකට කලින් පැයකට කලින් එහෙම නැත්නම් පැය 3කට කලින් උනත් පාවිච්චි කරගෙන හිටපු ඔක්කොම continue එකක් එහෙම නැත්නම් ඔයා ඒ කරගෙන හිටපු වැඩේ අතරමඟ දාලාම නම් ඒ දේ එකතු වෙලා තියෙන්නේ මෙන්න මේ recent එකේ. මෙතන සමහර විට app එකක් දෙකක් වෙන්න පුළුවන්, සමහර විට app 10ක් 20ක් උනත් තියෙන්න පුළුවන්. ඉතින් මේ app නිසා කොහොමද ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින්නේ? ඇත්තටම ඔයාගේ ෆෝන් එකේ මේ විදිහට recent එකේ එකතු කරගෙන තියාගන්න ඔයාගේ RAM එක ගොඩක් ශක්තිය යොදවන්න ඕනේ. මේ විදිහට RAM එකට ගොඩක් ශක්තිය යොදවන්න ඔයාගේ බැටරියේ තියෙන power එක use වෙනවා. ඉතින් බැටරියේ තියෙන power එක මේ විදිහට app කීපයක් නඩත්තු කරන use කරනවා කියන්නේ ඉක්මනින්ම බැටරි බහිනවා කියන එක. මේ විදිහට ඔයාගේ recent app වලින් ඔයාගේ බැටරිය drain වෙන එක වළක්ව ගන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ recent app. එහෙම නැත්නම් ඔයා කලින් පාවිච්චි කරපු app recent bar එකෙන් remove කරන්න. එහෙම නැත්නම් අයින් කරලා දාන්න මතක තියාගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් නම් මේක ඔයාලට අවශ්‍යම app දෙක තුන ඉතුරු වෙන අනිත් app වැඩ කරන්නේ නැති ඔයා close කරපු app මේ recent bar එකෙන් අයින් කරලා දාන්න. ඇත්තටම ඔයාගේ බැටරිය පොඩ්ඩක් හරි සේව් කරගන්න ඒක ගොඩක්ම වැදගත් වෙනවා. ඊළඟ ටිප් එක තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන battery saver mode එක. ඉතින් ඇත්තටම මම ඔයාලා දන්නවා මේ ෆෝන් හැම එකේම battery saver mode එකක් තියෙනවා කියලා. ඉතින්
ඇත්තටම මේ බැටරි සර්වර් මූඩ් එකත් ගොඩක්ම වැදගත් වෙනවා වගේ බැටරි බහින එක අඩු කරගන්න. ඒත් සමහරවල් නම් මේ බැටරි සර්වර් මූඩ් එක ගැන ඇත්තට විශ්වාසයක් නැහැ. ඒත් ඇත්තටම කියනවා නම් ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එකේ දැන්ට ඔයාගේ තියෙන බැටරිය පැය 7ක් යූස් කරන්න පුළුවන් නම් ඔයාට මේ බැටරි සර්වර් මූඩ් එක enable කරොත් ඔයාට පැය 7යි විනාඩි 40ක් එහෙම නැත්නම් පැය 8ක් වගේ කාලයක් යූස් කරන්න පුළුවන් මේ බැටරි සර්වර් මූඩ් එක enable කරොත්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ බැටරි සර්වර් මූඩ් එක ගැන සමහරවල් ළඟ වෙන ideas තියෙනවා. ඒ කියන්නේ සමහරවල් කියනවා 150ක් බැටරි බැස්සට පස්සේ මේ බැටරි සර්වර් මූඩ් එක enable කරන්න ඕනේ. 120ක් බැස්සට පස්සේ මේ බැටරි සර්වර් මූඩ් එක enable කරන්න ඕනේ කියලා එක කට්ටිය කියනවා. ඉතින් එහෙම කරන්න ඕන නම් ඔයාගේ බැටරි 100 තිබ්බත් ඔයාලට පුළුවන් මේ බැටරි සර්වර් මූඩ් එක enable කරන්න. ඉතින් සමහර ෆෝන් වල අපිට එක බැටරි සර්වර් මූඩ් එක බලා ගන්න පුළුවන්. සමහර ෆෝන් වල දෙකක් තුනක් බලා ගන්න පුළුවන්. සමහර ෆෝන් වල අල්ට්‍රා බැටරි සර්වර් මූඩ් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ අල්ට්‍රා බැටරි සර්වර් මූඩ් එකේ නම් වෙන්නේ වෙනම දෙයක්. එතන කීපයක් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. මම ඒක ගැන නෙමෙයි කියන්නේ. මම කියන්නේ මේකේ තියෙන බැටරි සර්වර් මූඩ් එක ගැනයි. ඉතින් මේ බැටරි සර්වර් මූඩ් එක enable කරනවා කියන්නේ ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින එක අනවශ්‍ය විදිහට බැටරි බහින එක අවම කරගන්න පුළුවන්. ඊළඟ ටිප් එක තමයි auto brightness කියන්නේ. ඉතින් auto brightness කියන්නේ ඔයා manually ඔයාගේ ෆෝන් එකේ තියෙන brightness අඩු වැඩි නොකර ඔයාගේ ෆෝන් එකේ තියෙන lightning sense එක උපයෝගී කරගෙන ඔයාගේ ෆෝන් එක automatically ඔයාගේ ෆෝන් එකේ display එකේ brightness එක අඩු වැඩි කරගන්න එක තමයි auto brightness කියන්නේ. ඉතින් අතරම මේ lightning sense එකෙන් කරන්නේ ඔයාගේ අවට තියෙන ආලෝකය අඳුරගෙන ඊට ගැලපෙන විදිහට ඔයාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් එක හදාගන්න එක. ඉතින් එළිය වැඩි තැනක හිටියොත් බ්‍රයිට්නස් එක වැඩි කරලත් එළිය අඩු තැනක කියන්නේ අඩු තැනක හිටියොත් බ්‍රයිට්නස් එක වැඩි කරලත් තමයි ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් හදාගන්න. ඉතින් කොහොමුණත් මේ lightning sense එක තිබ්බට වැඩක් නැහැ. ඔයාගේ ෆෝන් එකේ auto brightness කියන මූඩ් එක enable කරේ නැත්නම් ඔයා ඒක disable කරලා තිබ්බත් මේ lightning sense එක තිබ්බට වැඩක් නැහැ. ඔයා ඒක අනිවාර්යයෙන්ම enable කරන්න ඕනේ. ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින එක ගොඩක් අවම කරගන්න පුළුවන් මේ auto brightness කියන මූඩ් එක enable කරලා. ඉතින් ඔය දේවල් ටික තමයි මට කියන්න තියෙන්නේ වගේ බැටරිය සේව් කරගන්න පුළා විශේෂම ටිප්ස් විදිහට. ඊට අමතරව වාට පුළුවන් මගේ ෆෝන් එකේ අනවශ්‍ය විදිහට ඔන් කරලා තියෙන Bluetooth GPS වගේ දේවල් ඔෆ් කරන්න. ඒ වගේම වාට පුළුවන් නම් මගේ ෆෝන් එකේ ඔෆ් කරන්න නැත්නම් ස්ලිප් වෙන ටයිම් එකක් ගන්න. ඒ කියන්නේ තප්පර 15කට වගේ ඇත්තටම වගේ බැටරි සේව් වෙන එකක් ගොඩක් උදව් වෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට පුළුවන් වගේ ෆෝන් එකට ස්ලීපින් ටයිම් එකක් arrange කරගන්න කියනවා. හිතනවා රෑ 10 පස්සේ ෆෝන් එකේ වැඩක් කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් රෑ 10ට ඔෆ් වෙන විදිහට ෆෝන් එක හදාගන්න. ස්ලීපින් ටයිම් එක හදාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ දවස් පාන්දර 5ට 6ට ඔයා නැගිටින වෙලාවට ෆෝන් එක ඔන් වෙන විදිහට ස්ලීපින් ටයිම් එක හදන්න. ඉතින් ඒ විදිහට ඔයාගේ ෆෝන් එකේ ස්ලීපින් ටයිම් එක වෙලාවකට හැදීමුනොත් ඇත්තටම ඔයාගේ බැටරිය සේව් කරගන්න ගොඩක් උදව් වෙනවා. ඉතින් මට ඔන්න ඔය දේවල් ටික තමයි කතා කරන්න ඕනේ. ඔයාගේ ෆෝන් එකේ බැටරිය කොහොමද සේව් කරගන්නේ කියන එක ගැන. දැන් ඉතින් ඔයාට අයිඩියා එකක් ඇති ඔයාගේ ෆෝන් එකේ බැටරිය පොඩ්ඩක් හරි සේව් කරගන්න. ඔයාගේ ෆෝන් එක ඇතුළේම තියෙන ටිප් යූස් කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන අනිවාර්යෙන්ම ඔයාගේ අයිඩියා එක පල්ලෙන් කමෙන්ට් කරන්නේ. වගේම ඔයා තව දන්නවා නම් ඔයාගේ ෆෝන් එකේ බැටරිය සේව් කරගන්න විවිධ ටිප්ස් අනිවාර්යෙන්ම මේවා පල්ලෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක වගේ තව යාළුවෙක්ට වටී කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ DB Tech Geek YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ DB Tech Geek Instagram එක follow කරලා ආගාවට අලුත්ම updates ගෙන ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මම අද ගිහින් එන්න මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි ළඟ වෙනවා.